Welcome to EPL channel. Chinese New Year. ගොඩක් කටි කතා වෙනවා Chinese New Year කිය මොකද වෙන්නේ අපි කොහොමද මුහුණ දෙන්නේ එහෙම කියලා. ඉතින් මේ සම්බන්ධව playlist එකක් වෙනම තියෙනවා Chinese holidays වලට කොහොමද මුහුණ දෙන්නේ කියලා playlist එකක් බලන්න මේකත් add කරන්න. ඉතින් මේ අලුතව මේ අවුරුද්ද නිසා ඉතින් මේක ගොඩක් කල් කරගෙන යන කට්ටිය දන්නවා මේකට මුහුණ දෙන්නේ කොහොමද කියලා. ඉතින් අලුතෙන් එක්කතු ගොඩක් කට්ටිය ඉන්නවනේ. ඉතින් ඒගොල්ලන්ගේ first experience එක තමයි මේ Chinese New Year එක. මොකද වෙන්නේ කියලා දන්නේ නැහැ. right එතකොට මේකේ ෆලෝ කරන්න ඕන විදි කිහිපයක් තියෙනවා. ඉතින් මේ විදි මම කියලා දීලා තියෙනවා මේ ප්ලේලිස්ට් එකේ තියෙන වීඩියෝස් මම හිතන තුනක් තියෙනවා මේ තුනෙන්. ඒකට අමතරව මේ පොඩි ইনফෝමේෂන් ටිකකුයි මේක මුණ දෙන්න ඕන විදිය මම මේ වීඩියෝ එකේ කියන්නම්. ඉතින් මේ 2021 කියන Chinese New Year එක. Chinese New Year එක තියෙන්නේ February 11 ඉඳන් 17 වෙනිදා වෙනකම්. මේක එනවා a whole new week. A whole week එකක්ම තියෙනවා China will be shut down. China වැඩ කරන්නේ නැහැ ඒ කාලෙට. ඉතින් මේ කාලෙදී ඔයාට මුහුණ දෙන ගැටලු තමයි මේ seller respond කරන්නේ නැහැ. ගොඩක් වත් එක්ක මේ friendly ඉන්න sellers නම් already ඔයාට දැනටම කියලා ඇති අපි available නැහැ කියලා. ඒගොල්ලෝ එහෙම කියනවා. එතකොට අපි expect කරන්න බෑ අපිට මේ වගේ කියලා. ඉතින් තව දෙයක් තියෙනවා මේ දැන් සමහර sellers ලා ඉන්නවා WeChat එක මාර්ගෙන් ඒගොල්ලෝ මේව ගනුදෙනු කරනවා. right එතකොට කොච්චර තිබ්බද ඒගොල්ලෝ ඒ කාලේ ඉන්නවා. ඒ කියන්නේ අර ටිකක් staff එකක් එක්ක වැඩ කරන sellers ලා ඉන්නවා. ඒගොල්ලෝ Chinese New Year එක තිබ්බත් වැඩ කරනවා. ඉතින් ඒ වගේ 14 ඉන්නේ මං ගාව ඉන්නවා සාමාන්‍ය 10 දෙනෙක් වගේ sellers ලා. ඉතින් ඔයා ගාවත් ඇති මං කියන්නේ මේ මං ගාව විතරක් ඉන්න ඔයා ගාවත් ඇති. අන්න ඒ වගේ කට්ටිය තමයි අපිට වැදගත් වෙන්නේ. හැබැයි overall China shut down. China වැඩ කරන්නේ නැහැ. ඉතින් මේකෙදි කොහොමද ඔයාට eBay එකේදී වගේ effect එන කියන ප්‍රශ්නේ තමයි ඔයාට අනිවාර්යයෙන්ම තියෙන නැත්තේ කොහොමද එනම මම මේක මුණ දෙන්නේ. මම කොහොමද මගේ orders යවා ගන්නෙ. මේ ප්‍රශ්නේ අනිවාර්යයෙන්ම අලුත් කෙනෙක්ට තියෙනවා. පාර්ට්නර් කෙනෙක් නම් already දන්නවා ඇති. right එතකොට ඔයාට දැන් මේකෙදි ඔයා ගන්න පියවර විදියට ඔයා මේකෙදි නම් ටිකක් එහාට ගියාම කියනවා vacation වේව දාන්න යන්න එපා. make sure your location is accurate. මේක පළවෙනි දේ තමයි location එක කියලා mean කරේ eBay එකට දානවා location එක China වල දානවා නම් drop shipping කරන කෙනෙක් නම් China location එක China විදිහටම තියන්න ඕන. ඔයා වෙන රටක් දැම්මොත් ඔයාට මේ privilege එක හම්බ වෙන්නේ නැහැ. මොකද්ද මේ privilege එක? The extended time frame applicable. eBay එක recognize කරනවා China වල new එකක් තියෙනවා කියලා ඒගොල්ලෝ extend කරනවා මේ period එක. ඒ කියන්නේ additional ඒගොල්ලෝ දවස් කිහිපයක් දෙනවා ওই දවස් 7ට. ඉතින් ඒක ඔයා දැන් ඒ ඕඩර් එකක් දැන් අපි හිතමු 11 වෙනිදා ආවා කියලා 11 වෙනිදා ආවම extend වෙච්ච කියන්නේ ඔයා 11 to 35 business days දාලා තියෙන එක නම් තව දවස් 7ක් විතර එකතු වෙලා තමයි ඒක එන්නේ. ඒ කියන්නේ අර business days නැතුවත් calculate වෙලා එනවා. ඉතින් ඒ තියෙන එක ඔයාට ගන්න පුළුවන් වෙන්නේ ඔයාගේ location එක China තැම්මොත් විතරයි. ඔයා දැන් ශ්‍රී ලංකා හරි වෙන රටක් හරි දාගෙන අපි දන්නවා fake location දාගෙන කරන කට්ටිය ඉන්නවා. එහෙම කරොත් ඔයාට ඒක ලැබෙන්නේ නැහැ. හැබැයි අපි ඇටුවකට මුහුණ දෙනවා. ඔයා ඒකෙදි ship කරාම China වලින්ම item එක ship කරන්නේ නැහැ. ඉතින් ඒක මේ ඔළුවේ තියාගන්න අනිත් එක තමයි දැන් අපි 11 වෙනිදා ගත්තොත් shipping date එකක් දෙන්නේ දවස් 7ක් පරක්කු කරලා. eBay එකෙන් මේක recognize කරලා දෙනවා. ඉතින් මේ privilege එකට හම්බ වෙන්නේ මේ extended time frame එක දාලා තිබුණොත් පමණයි නැත්නම් ලැබෙන්නේ නැහැ. දැන් 11 වෙනිදා කියලා පටන් ගත්තට සමහර ලාවට ඒගොල්ලන්ගේ තියෙන පුළුවන් 5 වෙනිදා වැඩ කරන්නේ නැති කට්ටිය. කියන්නේ වීකෙන්ඩ් එකක් අල්ලලා නිවාඩු දාන කට්ටිය ඉන්න පුළුවන් සෙලර්ස්ලා. අපිත් එහෙමනේ. ඉතින් අන්න ඒ වගේ ඉතින් පොඩක් සෙලර්ගෙන් අහන්නවත් එක වැඩ කරන සෙලර් කෙනෙක් නෝට frequent orders දෙන items එහෙම තියෙනවා නම් ඒ සෙලර්ස්ලා පොඩක් කියන්න ඔයා කවදද holiday එකට යන්නේ. මට මේක කියන්න මගේ මේ වගේ frequent orders ටිකක් තියෙන නිසා කොහොමද? එතකොට ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම කියයි ඔයා orders වලට ප්‍රශ්නයක් නැහැ. ඔයා orders ටික දාලා තියන්න අපි ඒක ship කරන්න මෙදාට කියලා කියයි. එතකොට මෙතන ප්‍රශ්න වෙන්නේ adjustment කරනකොට. ඒ කියන්නේ ඔයා discounts අන්න ඒ කට්ටියව තමයි අපි අල්ල ගන්න ඕන. WeChat through හරි කමන්නේ මේව කරගන්න. ඉතින් orders ටික දැම්මම ප්‍රශ්න නැහැ. නැත්නම් orders ටික අතේ තියාගෙන ඉන්න මම කියනවා වගේ ඊට පස්සේ මේක ඉවර වෙන්න යන දවසට අර bulk code එකක් විදියට ඒ ඔක්කොම ටික දාන්න. ඉතින් මේක අර කරන්න තියෙනවා හරියට මේක plan කරලා sheet එකකට අරගෙන මේ කාලේ පරක්කු වෙන්න මොනවද කියලා categorize කරලා වෙනම කරලා තිබ්බොත් විතරයි. ඒක පොඩ්ඩක් හිතන්න ඒක ඔයාටම කරගන්න පුළුවන්. right customers will see the time frame when refer ඕනම customer කෙනෙක්ට ඔයා China location එක දාලා තියෙනවා නම් එයා ගිහිල්ලා බැලුවම එයාට පෙන්නනවා එයාට refer කරන්න පුළුවන් මේ time frame එකේ තමයි item එක ලැබෙන්නේ කියලා. ඒතර පරක්කු වෙනවා කියලා දැනගෙන තමයි ඒගොල්ලෝ ගන්නෙ 90%ක්ම එහෙමයි 10%ක් ඉන්න පුළුවන් දැක්කේ නැහැ කියන. ඉතින් ඒක ඔයා handle කරගන්න ඔයාට හැකියාව තියෙන්න ඕන customer කෙනෙක්ට right මේ reason එක නිසා තමයි Chinese new එක නිසා තමයි පරක්කු වෙන්නේ කියලා.
don't put vacation mode එක නම් දාන්න යන්න එපා බොරු වැඩක් මේ දවස් 7කට මොකද එතකොට ආයි ට්‍රැෆික් එක අපිට හදා ගන්න ඕන නිසා මේ සිනාරියෝ එකට vacation mode දාන්න යන්න එපා දාන්න ඕන සිනාරියෝස් තියෙනවා දාන්න ඕන reasons තියෙනවා ඒවා නැතුව මේ සිනාරියෝ එකට vacation mode දාන්න යන්න එපා මේකේ මේ ප්‍රශ්න තියෙන්නේ මේ අලුතෙන් එකම එකතු වුණ කට්ටියට ඒගොල්ලන්ට තමයි ගැටලුව තියෙන්නේ ඒ ගැටලුව තියෙන්නේ ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකනොත් ඒක මේකට පිළිතුරු ලැබෙයි කියලා make sure to greet your suppliers මේක අමතක කරන්න යන්න එපා. සප්ලයර් බයටත් වඩා වැදගත්. ඒගොල්ලන්ට ග්‍රීට් කරන්න නිව් වීක් දවසට මැසේජ් එකක් යවන්න. ඒක කරන්න අනිවාර්යයෙන් මොකද ඒගොල්ලොත් කැමති ඒගොල්ලෝ විඳිනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ ඇත්තටම මේ ගොඩක් ඒක මේ සෙලිබ්‍රේට් කරනවා. ඉතින් ඒකේ පාර්ට් එකක් වෙන්න ඔයගේ හැමදාම ඩේ ටු ඩේ හම්බෙන සප්ලයර්ස්ලා ඒගොල්ලන්ට ග්‍රීට් කරන්න ග්‍රීට් කළා හොඳ විෂින් එකක් දෙන්න. right if you follow the process sale will not pause ඔයා හරියට process එක follow කරනවා නම් මේ sales ටික නැති වෙන්නේ නැහැ pause වෙන්නේ නැහැ නැවතින්නේ නැහැ හරියාකාර ඒ විදිහටම යනවා එකම දේ වෙන්නේ ඔයා මොන හරි දෙයකට මේක නැවතුවොත් ඒක නැවතුවම තමයි ඒ නිසා නවත්තන්න යන්න එපා දිගටම කරන්න එතකොට ඔය pause කියන එක මේ නැතුව ඔයාට දිගටම කරගන්න හැකියාව ලැබෙයි right එහෙනම් හිතනවා ඔයාගේ තිබ්බ ප්‍රශ්න වලට ගොඩක් උත්තර ලැබෙන්නේ නැති කියලා අර අනිත් playlist එකත් බලන්න එක මම mention කරන්නම් description එකේ ඒකෙත් තියෙනවා ගොඩක් හොඳ දේවල් Chinese holidays වලට new week විතරක් නෙමෙයි ඒවත් ඔළුවට අරගෙන ඒවත් හරියාකාර කරන්න right එහෙනම් good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel channel එකේ තියෙනවා epal hub ඒක subscribe කරන්න යක්ෂකයා channel එකේ තියෙනවා යක්ෂකයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය කරන ඉදිරියටම යන්න එහෙනම් all the very best bring model Sri Lanka happy selling